Hi everybody, I welcome you all to Rice Teachers YouTube channel. As usual, today also I am going to teach you a new sentence pattern. වෙනද වගේම මම අදත් ඔයාලට අලුත් වාක්‍ය රටාවක් කියලා දෙන්න යන්නේ. ඔයාලා අද නම් මගේ වීඩියෝස් මුලටම බලන්නේ. මගේ වීඩියෝස් බලන්න, වීඩියෝ ඉවර වෙනකම් බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න, share කරන්න, like කරන්න. මං ඔයාලට කියනවා මගේ වීඩියෝස් මුල ඉඳලා මගේ වීඩියෝස් නම්බර්ස් දාලා තියෙන්නේ එකින් එක පිළිවෙලට බැලුවොත් අනිවාර්යෙන් ඔයගලන්ට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා කියලා මං ගැරන්ටි කරනවා. මේ ලොක්ඩවුන් කාලය ඇසේ අපට කරන්න පුළුවන් ප්‍රයෝජනවත් දෙයක් එක. මොකද හැමෝම ඉංග්‍රීසි අත්‍යවශ්‍යයි. හැමෝම ඉංග්‍රීසි ඉගෙන ගන්නම වෙනවා. ඉතින් ඒ වගේ අත්‍යවශ්‍ය දෙයක් බොහොම සරල ක්‍රමයකට වියදමක් යන්නේ නැතුව ඇත්තටම ඉගෙන ගන්න chance එකක් තියෙනක ලොකු දෙයක්. නම් හිතන ඔයගොල්ලෝ මුලින් ඉඳලා පිළිවෙලට බැලුවොත් ඔයගන්ට මේක කතා කරන්න පුළුවන් වෙනවා. ටිකක් බලන්න. පළවෙනි එකේ ඉඳලා වීඩියෝ දෙක තුනක් බලන්න. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි කොච්චර ඉංග්‍රීසි ලේසිද කියලා. හරි. අපි දැන් පටන් ගනිමු අද මොනවද කරන්න යන්නේ කියලා. අපි ඉංග්‍රීසි කතා කරද්දී අපිට මෙන්න මෙහෙම කියන්න වෙනවා. මන් දන්නේ නැහැ අම බණීද කියලා. මන් දන්නේ නැහැ. අම බණීද කියලා. මන් දන්නේ නැත්තම් I don't know. මන් දන්නේ නැත්තම් I don't know. අම්මා බණී මම මේක මගේ කලින් වීඩියෝ එකක කියලා දෙලා තියෙනවා. ඉදිරියේ අනාගතයේ සිද්ධ වෙන දේක් ගැන කියනකොට අපි කියනවා shall will දාන්න. will. Mother will scold. අම්මා බණී. එහෙනම් I don't know if අපි මෙතෙන්දී if යොදනවා. I don't know if mother will scold. මන් දන්නේ නැහැ අම්මා බණීද කියලා. I don't know if mother will scold. මන් දන්නේ නැහැ බල්ලා හපයිද කියලා. මන් දන්නේ නැහැ බල්ලා හපයිද කියලා. I don't know if dog will bite. බලන්න හරිම ලේසි. I don't know if dog will bite. මන් දන්නේ නැහැ බල්ලා හපයිද කියලා. මන් දන්නේ නැහැ තාත්තා කොළඹ යයිද කියලා. මම දන්නේ නැහැ තාත්තා කොළඹ යයිද කියලා. I don't know if father will go to Colombo. I don't know if father will go to Colombo. මම දන්නේ නැහැ අම්මා බත් උයයිද කියලා. මම දන්නේ නැහැ අම්මා උයයිද කියලා. මම දන්නේ නැහැ අම්මා බත් උයයිද කියලා. I don't know if mother will cook rice. I don't know if mother will cook rice. මන් දන්නේ නැහැ ඒගොල්ලන් සල්ලි ගෙවයිද කියලා. මම දන්නේ නැහැ ඒගොල්ලන් සල්ලි ගෙවයිද කියලා. I don't know if they will pay money. I don't know if they will pay money. මං හිතන හරිම සරලයි. I don't know දැම්ම ඊළඟට if එකතු කරා. future tense sentence එකක්. මන් දන්නේ නැහැ බබා වීදුරුව කඩයිද කියලා. I don't know if baby will break the glass. I don't know if baby will break the glass. මම දන්නේ බබා වීදුරුව කඩයිද කියලා. මම දන්නේ ළමයා වැටෙයිද කියලා. මම දන්නේ ළමයා වැටෙයිද කියලා. I don't know if child will fall down. I don't know if child will fall down. මන් දන්නේ ඒගොල්ලන් අපට ආරාධනා කරයිද කියලා. මම දන්නේ නැහැ ඒගොල්ලන් අපට ආරාධනා කරයිද කියලා. I don't know if they will invite us. I don't know if they will invite us. මන් දන්නේ නැහැ ඒගොල්ලන් අපට ආරාධනා කරයිද කියලා. මන් දන්නේ නැහැ ඔහු තරහ වෙයිද කියලා. මන් දන්නේ නැහැ ඔහු තරහ වෙයිද කියලා. I don't know if he will get angry. I don't know if he will get angry. එහෙම නැත්නම් I don't know if he will be angry. I don't know if
he will be angry. මං හිතනවාට හරිම ලේසි මේ වාක්‍ය රටාව. අපි මේව ප්‍රැක්ටිස් කරන්න ඕනේ. පුරුදු වෙන තරමට තමයි අපිට වචන කටට හුරු වෙන්නේ. එහෙම නැතුව නම් අපිට කවදාවත් ඒක කරන්න වෙන්නේ නැහැ. ඉංග්‍රීසි කතා කරන්න නම් අනිවාර්යෙන් ඉංග්‍රීසි වචන පාවිච්චි කරන්නම වෙනවා. ඉතල එකින් දෙකින් පටන්ගෙන ඒ වගේ හරි කටට හුරු කරගන්නම වෙනවා. මන් දන්නේ බබා අඬයිද කියලා. බලන්න අපිට ඔක් කියන්න වෙනවා. මන් දන්නේ නැහැ බබා අඬයිද කියලා. I don't know if baby will cry. I don't know if baby will cry. මන් දන්නේ බබා අඬයිද කියලා. මන් දන්නේ ඒගොල්ලන් එයාලගේ කායක විකුණයිද කියලා. මම දන්නේ නැහැ ඒගොල්ලන් එයාලගේ කායක විකුණයිද කියලා. I don't know if they will sell their car. I don't know if they will sell their car. මම දන්නේ නැහැ එයාලා ඒගොල්ලන්ගේ කායක විකුණයිද කියලා. මම දන්නේ අම්මා එළවලු ගෙනෙයිද කියලා. මම දන්නේ නැහැ අම්මා එළවලු ගෙනෙයිද කියලා. I don't know if mother will buy vegetables. I don't know if mother will buy vegetables. අපිට bring කියන්නත් පුළුවන්. මිලදී ගන්නව නම් buy. ගේනව නම් අපිට bring කියන්නත් පුළුවන්. I don't know if mother will bring vegetables. I don't know if mother will bring vegetables. මං හිතන ඔයගලන්ට මේක ලේසි කියලා. මේ වගේ පුළුවන් තරම් හිතන්න වාක්‍ය. හිතලා හදන්න බලන්න. ඒවා පාවිච්චි කරන්න. ගෙදර ඉන්න අයත් එක්ක කතා කරන්න. එතකොට අනිවාර්යෙන් ඔයගලන්ට මේක ඉංග්‍රීසි කියන එක හරි ලේසි. ඒ සෙන්ටෙන්ස් පැටර්න් එක විතරයි දැනගන්න පුළුවන්. මං දන්නේ ඒගොල්ලන් අඹ ගහ කපයිද කියලා. අපිට කියන්න වෙනවා මං දන්නේ නැහැ ඒගොල්ලන් අඹ ගහ කපයිද කියලා. I don't know if they will cut the mango tree. I don't know if they will cut the mango tree. මම දන්නේ ඒගොල්ලන් තෙමෙයිද කියලා. මම දන්නේ නැහැ ඒගොල්ලන් තෙමෙයිද කියලා. I don't know if they will get wet. I don't know if they will get wet. මම දන්නේ ටීචර් දඬුවම් කරයිද කියලා. I don't know teacher will punish. I don't know teacher will punish. මම දන්නේ නැහැ ඇය පණිවිඩයක් යවයිද කියලා. මම දන්නේ නැහැ ඇය පණිවිඩයක් යවයිද කියලා. I don't know if she will send a message. I don't know if she will send a message. මම දන්නේ අම්මා රෝහලට යයිද කියලා. මම දන්නේ නැහැ අම්මා රෝහලට යයිද කියලා. I don't know if mother will go to the hospital. I don't know if mother will go to the hospital. මම දන්නේ තාත්තා ගහයිද කියලා. මම දන්නේ නැහැ තාත්තා ගහයිද කියලා. I don't know if father will hit. I don't know if father will hit. මම දන්නේ නැහැ බල්ලා බත් කයිද කියලා. මම දන්නේ නැහැ බල්ලා බත් කයිද කියලා. I don't know if dog will eat rice. I don't know if dog will eat rice. මම දන්නේ එයා දොර වහයිද කියලා. ඔහු කියලා කමු. මම දන්නේ ඔහු දොර වහයිද කියලා. I don't know if he will close the door. I don't know if he will close the door. මම දන්නේ නැහැ බස් එක එයිද කියලා. මම දන්නේ නැහැ බස් එක එයිද කියලා. I don't know if bus will come. I don't know if bus will come. මං හිතන්නේ දැන් ඕගලන්ට හොඳටම පුළුවන් ඇති. මේ විදිහට sentences පාඩම් කරගන්න. ඒ කියන්නේ try කරන්න, කියන්න, උත්සාහ කරන්න. මම මගේ ඉදිරි lessons වලින් ඕගලන්ට spoken practice කරන්න යනවා. කටපාඩම් කරවන්න යනවා මම ඕගලන්ට. මං හිතනවා එහෙම හරියයි කියලා.
එතෙක් මේ වගේම පුළුවන් තරම් ඉගෙන ගන්න ළමන වාක්‍ය ලියන්න කියන්න බලන්න නිතර නිතර පාවිච්චි කරන්න. එතකොට ඔයගලන්ට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මම හිතන්නේ මේ සිංහල වලට වඩා ඇත්තට ඉංග්‍රීසි කියන්නේ හරිම ලේසි. අපිට තියෙන ඉංග්‍රීසි වලට අපිට නුහුරු ගතියක් විතරයි, බයක් විතරයි. අපි වචන කටට හුරු කරගත්තත් අපිට ඉංග්‍රීසි පුළුවන්. හරි. එහෙනම් මගේ channel එක හොඳයි නම් මේ වීඩියෝ එක lesson එක හොඳයි නම් ඔයගොල්ලෝ මේක subscribe කරන්න. subscribe කරලා නැත්නම් ඊළඟට like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි. අපි තවත් මේ වගේම වාක්‍ය රටාවකින් මුණ ගැහෙමු.